මේ පෘථුවියේ මාර්ගය පහළ වුණා. මේ චක්‍රාවයට තියෙන පෘථුවි 18 මේ පණිවිඩය යනවා. මාර්ගය දැනගත්තම යට තියෙන ඩියුටි එක. ඒ ඩියුටි එක තමයි එන කෙනාගේ මනස විනාශ කරන්න ඕන. මේ චක්‍රාවාට ඉන්න ප්‍රඥාවන්ත මිනිස්සු නිදහස් වෙනවා. කවුරු හරි මාර්ගය හොයාගත්තොත්. ඒගොල්ලෝ නිදහස් වීමේ පාර දන්නේ නැහැ. ඒගොල්ලෝ ඒ නිසා අනුසෝතගාමී චින්තනයක ජීවත් වෙනවා. ගැව්වෝ ගානෝ බැන්නෝ බයිනෝ මේ මාර්ගේ යන්න ඕන. අනිත් එක මාර්ගයට ගන්න රඟපාන්න ඕන. මේ ලෝකේ බුදුවරුන්ගේ ශ්‍රාවක විප්ලව කරනවා. බුදුහාමුදුරුවෝ ඇතුළුව. ඒ විප්ලවය දෙව්ලොව බඹලොව දක්වා ඇදිලා යනවා. වැඩිම බර දීලා කරේ සාරිපුත්ත මහරහතන්. ඒ පුන්දානාතයි. මල් තිය චෛත්‍ය වටේ ඉන්න පුළුවන් එච්චරයි. කඩන ක්‍රමේ තියෙන්න ඕන. Life alert. ඒ ප්‍රශ්න අරගෙන එනකොට මුලින්ම ප්‍රශ්න ඇහුවා අජිත. එයාට බුදුහාමුදුරු උත්තර දීලා එයයි මොකද උනේ? ශුන්‍යතාවයටපත් වුණා. නිදහස් වුණා, රහත් වුණා. ඊපස්සේ මොගරාජ කියලා කෙනෙක් කැමතිස්සෙම ප්‍රශ්න අහනවා. මොකද්ද? මේ ලෝකයේද පරලෝකයේද දෙවියන් සහිත බ්‍රහ්ම ලෝකයක්ද තීනවලු. කීර්තිමත් ගෞතමයන් වහන්සේගේ දෘෂ්ටිය මම නොදනිමි. අපි අහලා තියෙනවා මේ ලෝකයක් කියලා එකකුත් තියෙනවා. පරලෝකය කියලා එකකුත් තියෙනවා. දිව්‍ය ලෝකය කියලා එකකුත් බ්‍රහ්ම ලෝකෙත් තියෙනවා. මම කැමති මේ දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, പ്രേත ලෝක, නිරය ගැන බුදුහාමුදුරුවෝගේ දෘෂ්ටිය දැනගන්න. මට කියන්න. කවුද අහන්නේ? මොගරාජ. මොගරාජ කියන්නේ පැවිදිලා රහත් වුණාට පස්සේ ශ්‍රාවක තනතුරක් ලැබිච්ච කෙනෙක්. ඒ කියන්නේ මොකද්ද? සම්බුද්ධ රාජ්‍යයේ ඔටුනු පළඳපු කෙනෙක්. මොකද්ද දාපු ඔටුන්න? මොකද්ද? දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ කියලා කියන්නේ බුද්ධ රාජ්‍ය හදලා ඒක විශාල වැඩක් කරපු සෙන්පතියෙක්. ඒ කියන්නේ මේ ආර්ය මාර්ගය, ලෝකෝත්තර මාර්ගය මිනිස්සු අතරට ගෙනහිලා ඒ මිනිස්සු නිදහසටපත් කරන වැඩ කොටසේ වැඩිපුර කොටසක් බුදුහාමුදුරන්ට පස්සේ කරේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. මිනිස්සුන්ගේ නිදහස් භාවය වැඩියෙන්ම කතා කරේ. ඒ නිසා බුදුහාමුදුරුවෝ ප්‍රඥාවන්තයන් අතර අගතැම්පත්. දැන් අදටත් ඊතර වෙන්න තියෙන ප්‍රඥාව වෙන මොකකින්වත් ඒකෙන් අග්‍ර සාරිපුත්ත. ඊළාට මිනිස්සුන්ගේ නිදහස වෙනුවෙන් වැඩියෙන්ම කැපවෙච්ච කෙනා තමයි කවුද? මොග්ගල්ලාන. එයයි දෙක. මොකද දෙවි බඹුන්ගේ නිදහස වෙනුවෙන් කැප වුණා. දැන් සම්බුද්ධ රාජ්‍යයේ ඔටුනු සම්බුද්ධ රාජ්‍යයට එන අයට තියෙන ඩියුටි එක මොකද්ද? මනුලව එකක් විතරක් දෙව් බඹුන් ඒ මානසිකත්වවල ඉන්න අය පවා නිදහස් කරන්න ඕන. ඒතකොට දැන් සාමාන්‍ය ලෝකෙ විප්ලව තියෙනවා. මොකද්ද විප්ලව? චේ ගුවෙරා විප්ලවයක් කරා. මාවේ සේතු විප්ලවයක් කරා. ඊළඟට සිංගප්පූරුව හදපු කවුද? ලී ක්වාන් යූ විප්ලවයක් කරා. ඊළඟට මාතීර් මොහමඩ් ඊට රටේ විප්ලවයක් කළා. ඒක හදාගත්තා. විප්ලව කරානේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ විප්ලවකාරී ඒගොල්ලෝ විප්ලව ජයගත්තා. ඒවෙන් යමක් යහපතක් වුණා. දැන් ඒගොල්ලෝගේ විප්ලව තියෙන මනුලව විතරයි. මනුලව විතරයිද? මනුලව. ඒවෙන් මිනිස්යන්ට తాවකාලික සපතක් එනවා. එච්චරයි. සදාකාලික සහනයක් මේ ලෝකේ බුදුවරුන්ගේ ශ්‍රාවක විප්ලව කරනවා. බුදුහාමුදුරුවෝ ඇතුළුව. ඒ විප්ලවය දෙව්ලොව බඹලොව දක්වා ඇදිලා යනවා. චක්‍රාවාට දසදහස් ගානක ඒ විප්ලවය සිද්ධ වෙනවා. දැන් මේ පෘථුවියේ මාර්ගය පහළ වුණා. මේ චක්‍රාවයට තියෙන පෘථුවි 18 මේ පණිවිඩය යනවා. ඔයාලා දන්නේ. ඒ කියන්නේ මේ හැම මනෝභාවයකම මේ චක්‍රාවාට ඉන්න ප්‍රඥාවන්ත මිනිස්සු නිදහස් වෙනවා. කවුරු හරි මාර්ගය හොයාගත්තොත්. එතකොට ඒ විප්ලවය ගෞතම බුදුන් පටන් ගත්තේ. ඒ පටන් ගත්ත එකට පස්සේ වැඩිම බර දීලා කරේ සාරිපුත්ත මහරහතන්. ඒක නිසා ප්‍රඥාවෙන් අගතැම්පත් කරා. ඊට පස්සේ කවුද? මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ. ඊට පස්සේ කවුද? මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. ඊළඟට ආනන්ද මහරහතන් වහන්සේ. ඔය ආකාරයෙන් තමයි සම්බුද්ධ රාජ්‍යය ඔටුනු පළඳපු අය. ඒ සම්බුද්ධ රාජ්‍ය ඔටුන්නත් උන මොගරාජ. මොකද්ද? ඒ දීපු තනතුර. රළු සිවුරු දරන්නන් අතර අගතැම්පත්. මොකද්ද කිව්වේ? රළු සිවුරු දරන්න අතර අගතැම්පත්. එතකොට මේ මොකද මහා බර සිවුරක් දරපු කෙනෙක්ට මේ තනතුරක් දුන්නේ? එයි මහා සිවුරක් බර සිවුරක් පොරව ගත්තම තනතුරක් ලැබෙන්නේ නැහැ. මොකද්ද මේ රහස? බුදුහාමුදුර 80 මහා ශ්‍රාවක දීලා තියෙන්නේ හරි පුදුම විදියකට. ඔයාලට නොදන්න රහස මේක ඔයාලා කවදාවත් අහන්න ලැබෙන්නේ නැහැ. මොකද ප්‍රඥාවන්ත මිනිස්සු සාරිපුත්ත මහ රහතන් වහන්සේ ඒගොල්ලන්ට නිදහස දෙනවා. සමහර අය කැමති රළු පරළු දැඩි මිනිස්සුන්ට. ඒ මිනිස්සු කැමති පෞරුෂත්වයට. ඒ පෞරුෂත්වයට කැමති අය මුගලන් මහ රහතන් වහන්සේ නිදහස් කරනවා. සමහර අය කැමති කැලේ ඉන්න අය
අන්න ඒ අය කාශ්‍යප මහ රහතන් වහන්සේ ගාවට ගිහලා නිදහස් වෙනවා. සමහර අය කැමති ගොඩාක් දන්න අයට. ඒ අය ආනන්ද හාමුදුරුවෝ ගාවට ඇවිල්ලා නිදහස් වෙනවා. බලන්න බුදුහාමුදුරුවෝ අල්ලලා තියෙනවා මනුලව ආයි හෙලවෙන්න බැරි වෙන්න. ඒ කොහෙන් ආවත් නිදහස්. මොන ආකල්පෙ හිටියත් ඒකට එක්කෙනෙක් ඉන්නවා. ඒ අය තමයි අග්‍ර කරලා තියෙන්නේ. දැන් කවුරු හරි මිනිස්සෙක් ඉන්නෝ මේ දුෂ්කර ඇඳුම් අඳිනවට කැමති. එහෙනම් මිනිස්සුන්ගේ චින්තන තියෙනවනේ. සෙරෙප්පු නොදානවට කැමති. එහෙම තමයි මිනිස්සු මානසිකත්ව තියෙන මිනිස්සු ඉන්නවා. අන්න ඒ වගේ අයට මෝග රාජ හාමුදුරුවෝ ඉන්නවා. මෝග රාජ හාමුදුරුවෝ ගාවට ගියා ඊතර වුණා. ඇයි? ඒගොල්ලෝන්ගේ ගැළපෙන විදියට එයා ඉන්නවා. කොහොමද නිදහස් කරන්න හදපු බැටාලියන් එක? ලෝකෙම ඉවරයි. ලෝකෙ හිතන ඕන ක්‍රමයකට ඉන්නවා. සමහර අය කැමති ඔළුව පහත් කරගෙන කරුණාවෙන් ගැහුවත් නොගහන අයට. අන්න ඉන්න සාරිපුත්ත මහ රහතන් වහන්සේ. සමහර අය කැමති ගහනවා නම් ගහනවා, බයිනවා නම් බනිනවා, පෞරුෂය මොකද්ද වෙන්නේ? අන්න ඉන්න මොග්ගලන් බෙල්ලෙන් අල්ලලා එළියට දාන්නේ. සමහර මිනිස්සුගේ කැමති. ඒතර මුගලන් මහ රහතන් වහන්සේ ගාවට ගියාම එයා විනාශ වෙලා එයා නිදහස් වෙනවා එච්චරයි. නිදහස් වෙන්න කලින් මැරෙනවා. මරලා තමයි නිදහස දෙන්නේ. ඔය අමුතු කතා කියනෝනේ තේරෙන්නවද මන් දන්නේ නැහැ. මොගරාජ හාමුදුරුවන්ට දුන්න තැන්පත් බව රළු සිවුරු දරන්න අතර අග තැන්පත් ඒ එහෙම දුන්නේ මොකද මිනිස්සු කැමති මොකද්ද ඒවා අඳගෙන ඉන්න අයට. ඉතින් අන්න දුන්න ඒ වගේ අය එහෙම ඉන්න ඕන සාසනේ. ඒ අය ඉන්න ඕනේ ඒ වගේ චින්තන තියන අය ඉන්න නිසා. ඒගොල්ලෝගේ චින්තනය කඩන්න ඕනේ එහෙම ඉඳලා. දැන් ඔයලගේ චින්තනය කඩන්න ඕනේ ඔයලට ගැළපෙන විදියට ඉඳලා. නොගැලපෙන විදියට ආවොත් චින්තනය කඩා ගන්න එන්නේ නැහැ. දැන් කවුරු හරි දායකයෙක් ඇවිල්ලා මට කියනවා හාමුදුරනේ දෙවුර වහලා යන්න ඕන මේ ගෙදරට බිම බලාගෙන යන්න ඕන නැත්තම් මේගොල්ලෝ දාඩි දෙන්නේ. ඒතකොට මම මොකද්ද කරන්නේ? මං ඉස්සෙල්ලම ගේ කිට්ටුවට ගිහින් වාහනෙන් බැලලා දෙවුර වහ ගන්නවා. ඒක පාත්‍රයක් ගන්නවා. අරගෙන කරේ දාලා මොකද කෙස් වැඩි නම් චමින්දට කපපන්. ඔක්කොම ටික. මෙයාට එයාගේ චින්තනය ඒක. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ටිකක් කපා ගන්නවා. කපාගෙන ගෙදරට ගියාම පූසෙක් කොර පූසෙක් වගේ ගෙදරට කොට වෙනවා. මොකද අර මගේ ස්ටයිල් එකට ගියොත් එයාගේ ධර්මයට එයාගේ හිත කඩන්න බෑ. ඊට පස්සේ එයා ටික කාලයක් ගියාට පස්සේ එයා මගේ ස්ටයිල් එකට එනවා එච්චරයි. ඒක තමයි මිනිස්සුන්ගේ හැටි. ඒක අපි දන්නවා. ඒක අපි කපටි මිනිස්සු. ඒ මිනිස්සු ඒ විදියයි. සමහර මිනිස්සු දැක්කම අපිට තේරෙනවා මෙයයි කැමති ඇල් වතුරක් නිවලපුණ කතාවලට. ඉතින් ඒ ටිකක් කියනවා. එතකොට ඒ විදියට ඒ මිනිස්සුන් කැමති මේ ලෝකේ හිතන විදි තියෙනවා. ඒ විදි 80කට තමයි 80 මහා ශ්‍රාවක තනතුරු දීලා තියෙන්නේ. ඒ කාගාවට ආවත් වෙන්නේ එකයි එකම දෙයයි. ඒ මොකද්ද? එයාගේ හිත කඩලා එයාට නිදහස් දෙනවා එච්චරයි. එයායි ආපු චින්තනය කඩනවා එච්චරයි. පුදුම වැඩක්. දෙවරු අතරත් ඔහොම කොටස් කර ගැනීම තියෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? ඒගොල්ලන්ට ගැළපෙන කෙනෙක් පත් කරනවා. කවුද දෙවියන්ට ප්‍රියමනාව භික්ෂුන් අතර අගතැන්පත්? පිලින්ද වච්ච මහරහතන් වහන්සේ. ඒක පිලින්ද වච්ච මහරහතන් වහන්සේ බලන්න දෙවියෝ නිතර වෙනවා. පිලින්ද වච්ච මහරහතන් වහන්සේකට ආපු හැම කෙනාම කඩලා නිදහස අරන් දෙනවා. ඒක බුදුහාමුදුරගේ ශ්‍රාවකයෝ මේ කළා තියන්නේ ඇත්තටම මොකද්ද? මේ ලෝකේ මනසවල් වලට ඒ මනසවල් වලට මානසිකත්ව වලට කොටු වෙච්ච අය නිදහස් කළා. එතකොට අපිට අනුකම්පාවට මොකද වෙන්නේ? ඒගොල්ලෝ මොකද කරලා තියෙන්නේ? අපි වෙනුවෙන් රඟපාලා. අපිට අනුකම්පාවට. මොකද ඒගොල්ලන්ට එහෙම ඉන්න අවශ්‍යතාවය නෑ. ආසාව ප්‍රහාණය කරලා ඉවරයි, උපාදාන ඉවරයි, නිදහස ලැබලා හිටියයි. කොහොම හිටියත් මොකෝ? කොහොම හිටියත් මොකෝ? එතකොට ඒ බෙදීම අදටත් තියෙනවනේ. දැන් සමහර මිනිස්සු කැමති අර හාමුදුරුවෝ ගාවට යන්න. සමහර අය කැමති මේ හාමුදුරුවෝ ගාවට එන්න. ඇයි? අර එයාගේ චින්තනයට ගැලපෙන විදිය ඒකයි. හැබැයි ඒ අන හාමුදුරුවෝ ගාව කඩන ක්‍රමේ නැත්තම් උන්දාන ආතයි. මල් තිය චෛත්‍ය වටේ ඉන්න පුළුවන් එච්චරයි. කඩන ක්‍රමේ තියෙන්න ඕන. දැන් සමහර අයගේ සාංශාරික පුරුද්දට මේ ඒ දේවල් පිළිහිටලා තියෙනවා. මොකද මේ 80 මහා ශ්‍රාවකයෝ ගාව තමයි මේ සංඝ පරම්පරා හැදිලා වැඩුණේ. ඒ පුරුදු භවයෙන් භවයට යනවා. ඒතර මිනිසුත් එහෙමයි. මිනිස්සු ඒ අයට තමයි දායකයෝ උනේ.
ඒ රහතන් වහන්සේලාට. එතකොට ඒව සාංශාරිකව ඒ පුරුදු භවයෙන් භවයට එනවා. ඒගොල්ලන්ගේ හිතට. එතකොට මේ මිනිස්සු අදට ආවත් ඒ අයගේ හිතට ගැලපෙන එක හොයන්නේ. තේරුණාද? එතකොට මොකද වෙන්නේ? හැබැයි අර යන කෙනා අවබෝධ කොල්ල නැත්තම් පාර දන්නේ නැත්තම් වැදි බණ කිය ඉන්නවා. එච්චරයි. අනාතයි. මොන ක්‍රමයට හිටියක් කමන්නේ මොන ප්‍රතිපදාව හිටියක් කමන්නේ මාර්ගය දැනගෙන මොකද මාර්ගය දැනගත්තම යට තියෙන ඩියුටි එක. ඒ ඩියුටි එක තමයි එන කෙනාගේ මනස විනාශ කරන්න ඕන. විනාශ කළා යට නිදහස අරන් දෙන්න ඕන. මොකද අරන් දෙන්න ඕන? ලෝකේ උත්තම දේ නිදහස, විමුක්තිය කියන එකේ සිංහල තේරුම නිදහස. අන්න එතෙන්ට ඇයගේ මනසපත් කරන්න උදව් කරන්න ඕන. ඒකට පාර කියන්න ඕන. පාර කියලා නිදහස් කරගෙන ඒගොල්ලෝ බුදුහාමුදුරුවන්ගේ මේ ශාසනේ මොකද ඔටුනු පලන්දවන්න ඕන. හරි අමුතු දෙයක්. ගැන ඔයගොල්ලෝ සති 30ක් ඇහුවට පස්සේ මේකේ ඕලට ඩියුටි දෙකක් තියෙනවා. එකක් මේ මාර්ගේ යන්න ඕන. අනිත් එක මාර්ගයට ගන්න රඟපාන්න ඕන. අනිත් මිනිස්සුන් කොටු වෙලා ඉන්නේ ඒගොල්ලෝගේ මනස. ඒගොල්ලෝ මේ වචන අහලා නැහැ. ඒගොල්ලෝ නිදහස් වීමේ පාර දන්නේ නැහැ. ඒගොල්ලෝ ඒ නිසා අනුසෝතගාමී චින්තනයක ජීවත් වෙනවා. ගැව්වෝ ගානෝ බැන්නෝ බයිනෝ ඊළඟට දුන්නොත් දෙනෝ නොදුන්නොත් දෙන්නේ නැහැ. ඒ වගේ වහල් මානසිකත්වයක ඉන්නවා. එතකොට මේ ධර්මය අහපු අයගේ පළවෙනි යුතුයකම තමයි ඔයලා මේ පාරේ ගිහිල්ලා ඔයලා නිදහස ලබා ගන්න ඕන. ඒ නිදහස ලබා ගන්න ගමන් අනිත් අය නිදහස් කරන්න උදව් කරන්න දෙකම එකයි. දෙකම එකක් කිව්වා. ඔයලා අනිත් අය නිදහස් කරනවා කියන්නේ ඔයලා ඒකෙම නිදහස් වෙනවා. මොකද අනිත් අය නිදහස් කරන්න නම් චින්තනය නිතරම හිතේ තියෙන්න ඕන. චින්තනය නිතරම ජීවත් වෙන්න ඕන. නැත්තම් නිදහස් කරන්න අර වැදි බණ කියන්න වෙන්නේ චින්තනේ නැත්තම්. ඒ නිසා තම නිසරම අනිත් අයට උදව් කරනකොට Taman තරහ යනකොට ඒක නතර කරන්න ඕන. නොදෙනකොට දෙන්න ඕන. නින්දා කරනකොට ප්‍රශංසාම කරන්න ඕන. හෙන ගහපන් කියනකොට මල් වැටියන් කියන්න ඕන. හැප්පියන් කියනකොට ආරක්ෂාවයන් කියන්න ඕන. වෙඩි තියපන් කියනකොට බෙහෙත් දෙන්න ඕන. බොන්න සුවපත් වෙන්න. ඒ වගේ. ඒ නිසා ඒක ඒ මාර්ගය අහපුවාගේ යුතුයකම. ඒක කළා මිනිසුන්ට නිදහස අරන් දෙන්න. එයා මොකද මේ මනෝභාවයන් වල ඒ අය කොටු වෙලා ඉන්නවා. ඊළාදේ තමයි මෙන්න මේ මෝගරාජට බුදුහාමුදුරුවෝ ප්‍රශ්නය ඇහුවා මොකද්ද ලෝකය ගැන? පරලෝකය, දිව්‍ය ලෝකය, බ්‍රහ්ම ලෝකය. ඒ ගැන ඔබ වහන්සේගේ දෘෂ්ටිය කුමක්ද? බුදුහාමුදුරුවෝ අජිත අහපු ගමම ප්‍රශ්නය ඇහුවා. බුදුහාමුදුරුවෝ පොඩ්ඩක් ඉන්න උත්තර දුන්නේ නැහැ. ඒ වෙලාවේ උත්තර දුන්නේ නැහැ. ඊට පස්සේ ඇහුවා කවුද? තව අය අහලා. එතකොටත් මෙයා මැදින් පැනලා ඇහුවා ඔබ වහන්සේගේ දෘෂ්ටිය කුමක්ද? කවුද මේ අහන්නේ? මෝගරාජ. ලෝකය, පරලෝකය, දෙවියන් සහිත බ්‍රහ්ම ලෝකයක් තියෙනවා. කීර්තියක් ඔබ වහන්සේට තියෙනවා. කීර්තිමත් ගෞතම බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේගේ දෘෂ්ටිය මට කියන්න මේ ලෝක ගැන. තුන්වෙනි පාරත් ඇහුවා උත්තර දුන්නේ පොඩ්ඩක් ඉන්න මෝගරාජ. මෝගරාජට තේරුණා බුදුවරු තුන්වෙනි පාර උත්තර දෙන්නේ නැත්තම් නැවත ආන්සර් නැහැ. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියනවා අර කට්ටියට උත්තර දීලා මෝගරාජට කියනවා දැන් මෝගරාජ නැවත ප්‍රශ්නේ අහන්න. අර ඔය මෙච්චර වෙලා කලබල වෙච්ච ප්‍රශ්නේ අයිත්‍ය ඇහුවා පරලෝකය, දිව්‍ය ලෝකය, බ්‍රහ්ම ලෝකය. මෙන්න මේ ලෝක පිළිබඳව බුදුහාමුදුරුවෝ කීර්තියක් තියෙන බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේගේ දෘෂ්ටිය මට කියන්න. අන්න කිව්වා බුදුහාමුදුරුවෝ. ඊට පස්සේ තවත් ප්‍රශ්නයක් ඒකට එකතු කරා. මේ විශේෂයෙන් සුන්දර වූ දෙය දක්නා තැනැත්තන් වෙත ඇසීමට කැමති ප්‍රශ්නයක් තියෙනවා මට. ඒ ප්‍රශ්නේ විතරක් නෙවෙයි. සුන්දර දේවල් බල ඉන්න කට්ටිය මේ පින්නතෝ සුන්දර දේවල් බල ඉන්න කැමති. අන්න ඒ අය වෙනුවෙන් මට ප්‍රශ්නයක් තියෙනවා. ඒකට මට උත්තරේ ඕන. සුන්දර දේවල් බල ඉන්න අය. ඒකට ෆිල්ම් බල ඉන්න අය. ඒගොල්ලෝ ගැනත් මට ප්‍රශ්නයක් තියෙන බුදුහාමුදුරුවෝ ඒ දෙකම එකතු කරලා මට උත්තර දෙන්න. ලෝකේ කවර අයුරකින් මාර රාජයාගේ බැල්මට හසු නොවෙන්න පුළුවන්ද? ප්‍රශ්න දෙකයි. එකක් තමයි දෙව්ලොව, බඹලොව, පරලොව ගැන දෘෂ්ටිය. අනිත් එක තමයි සුන්දර දේවල් බල ඉන්න මිනිසුන් මාරයාගේ බන්ධනෙන් ගැලවෙන්නේ කොහොමද?